විදේශේ තනියම හිනාවක් මූණේ ඇතුලේ දුක ගොඩක් කාටවත් නොපේනේ. ගෙදරට කෝල් කරද්දි මං හොඳින් කියන්නේ ඇත්ත කතාව නම් හිත ඇතුලේ හිර වෙන්නේ. විදේශේ තනියම හීන පස්සේ දුවන්නේ අම්මගේ හිනාව වෙනුවෙන් දහඩිය වගුරන්නේ. සල්ලි ටික එවනවා කඳුළු ටික හංගන්නේ මේ ගමනේ බර දන්නේ මේ පාරේ යන උන්නේ. ගුවන් යානයෙන් ආව දවස තාම මතකයි. අලුත් රටක් අලුත් මූණු හැමදේම අමුතුයි. භාෂාවත් වෙනස් මිනිස්සුත් වෙනස්. ගෙදර සුවඳ හොයද්දි හිත වෙන්නේ නිහඬ. වැවට යනවා උදේ රැටත් නොව time. හීන ටික වෙනුවෙන් ජීවිතේ running all the time. Photo වල හිනාව ස්ටෝරි වල good vibes. ඒත් රූම් එක ඇතුලේ තනිකම full time. විදේශේ තනියම හිනාවක් මූණේ ඇතුලේ දුක ගොඩක් කාටවත් නොපේනේ. ගෙදරට කෝල් කරද්දි මං හොඳින් කියන්නේ ඇත්ත කතාව නම් හිත ඇතුලේ හිර වෙන්නේ. විදේශේ තනියම හීන පස්සේ දුවන්නේ අම්මගේ හිනාව වෙනුවෙන් දහඩිය වගුරන්නේ. සල්ලි ටික එවනවා කඳුළු ටික හංගන්නේ මේ ගමනේ බර දන්නේ මේ පාරේ යන උන්නේ. අම්මා අහනවා පුතේ කෑව කියලා. මං කියනවා ඔව් හිනාවක් දාලා. හැබැයි සමහර රෑවල් ඉන්ස්ටන්ට් නූඩ්ල්ස් එක මතක කාලා නිදා ගන්නවා නිහඬව යාළුවෝ සෙලිබ්‍රේට් කරනවා ගමේ ෆන්ක්ෂන්. මං වීඩියෝ කෝල් එකෙන් බලනවා ඩිස්ටන්ස්. පවුලේ ෆොටෝ එක ස්ක්‍රීන් සේවර් එකේ ඒක තමයි මොටිවේෂන් මේ ස්ට්‍රගල් එකේ. ඒත් සල්ලි හම්බ වෙනවා හැබැයි කාලය නැති වෙනවා. හීන ලං වෙනවා හැබැයි ගෙදර අලුත් වෙනවා. කවුරුත් දකින්නේ රෙමිටන්ස් එක විතරයි. කවුරුත් දන්නේ නෑ සැක්‍රිෆයිස් එක කොච්චරයි. බර්ත්ඩේ වෙඩින් ෆැමිලි මොමන්ට්ස් ගොඩක් ස්ක්‍රීන් එකෙන් බලපු මතක වෙලා ඉවරයි. ඇත්තන් මං නවතින්නේ නෑ මේ ගමන යනවා. ගෙදර උන්ගේ හිනාව වෙනුවෙන් හයියෙන් ඉන්නවා. දවසක ආයෙ එන්න මගේ පොළොවට එදා මේ කඳුළු කතාවක් විතරක් වේවි බං. විදේශේ තනියම හිනාවක් මූණේ ඇතුලේ දුක ගොඩක් කාටවත් නොපේනේ. ගෙදරට කෝල් කරද්දි මං හොඳින් කියන්නේ ඇත්ත කතාව නම් හිත ඇතුලේ හිර වෙන්නේ. විදේශේ තනියම හීන පස්සේ දුවන්නේ අම්මගේ හිනාව වෙනුවෙන් දහඩිය වගුරන්නේ. සල්ලි ටික එවනවා කඳුළු ටික හංගන්නේ මේ ගමනේ බර දන්නේ මේ පාරේ යන උන්නේ..